Aibong all hamdinatama. Welcome back to my channel. So today I would like to share with you how to make a cowl blouse. ඉතින් ඔයාලට මම ඊට කලින් මගේ channel එකෙත් cowl blouse එකක් මහගන්න විදිහ කියලා දීලා තියෙනවා. ඉතින් ඉදිරියටත් මම තව මෝස්තර කිහිපයක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මම මේ ඊයේ පෙරේදා ඔයාලට කියලා දුන්නු semi fitted block එක උපයෝගී කරගෙන කොහොමද මේ cowl blouse එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා ඒ වීඩියෝ එක තවමත් බලලා නැත්නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා ඔයාලගේ මිම්මට semi fitted blouse එකකට අදාළ මූලික පතුරම හදාගෙන මේ blouse එක නිර්මාණය කරගන්න. ඉතින් මෙතනදී මම ඉස්සෙල්ලාම කරගන්නේ නැම්මකට මේ පිටුපස කොටස නිර්මාණය කරගන්න එක. ඉතින් ඔයාලට මේක රෙද්ද මත එකවර තියලා මෙහුම් වාසි තබමින් කපා ගන්න පුළුවන්. මේකට අමුතුවෙන් බ්ලොක් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. තියෙනවා නම් බ්ලොක් එක ඒක රෙද්ද මත තිබ්බා. උර හිසට අඟල් භාගයයි, කරට අඟල් කාලක් හෝ භාගයක්, අංශයට අඟල් භාගයක් හෝ අඟලක්, පහළ වාටියට අඟලක් හෝ අඟල් භාගයක් මේ විදිහට මෙහුම් වාසි තබමින් ඔයාලා රෙද්ද මත එකවර කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපේ ඉදිරිපස කොටස. මේක පියවර කිහිපයකින් අපිට නිර්මාණය කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඉදිරිපස පළුව ඔයාලට රෙද්ද මත එකවරම කරගන්න බෑ. ඒක වෙනම පතුරුමක් ආධාරයෙන් තමයි කරගන්න වෙන්නේ. ඉතින් ඔයාලා කලින් හදාගත්ත semi fitted blouse සඳහා තියෙන බ්ලොක් එක වෙනත් කොලයක මේ විදිහට තියාගන්න කලින් අඟල් 5ක් ඉදිරියෙන් මේ විදිහට මාක් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් සිරස් රේඛාවක් මේ විදිහට ඇඳ ගන්න. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ බ්ලොක් එක මේ විදිහට තියාගෙන මේ අංශයේ පහළ වාටියේ ඉඳලා අඟල් 2ක් පහළට මාක් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඉතින් මතක තියාගන්න පිටුපසට වඩා අපි ඉදිරිපස මේ විදිහට බ්ලොක් එකෙන් අඟල් 2ක් වැඩිපුර ගන්නවා. ඊට පස්සේ මම කියලා දෙන්නම් අපි මොනවාද කරගත යුතු වෙනස්කම් කියලා. දැන් අපි මේ සයිඩ් ඩාට් එකත් අවශ්‍ය නම් සයිඩ් ඩාට් එකක අගයක් මම දීලා තියෙන නිසා අපි සයිඩ් ඩාට් එක මේ විදිහට ට්‍රේස් කරගන්නවා. ඒ වගේම ඉන ඩාට් එක අගයක් මෙතන දුන්නට ඉන ඩාටේ මම මහගන්නේ නැහැ. මොකද මේ මොස්තරේට ඉන ඩාටයක් නැසුවොත් ඒකේ තියෙන බ්ලවුස් එකේ තියෙන අලංකාරය නැති වෙන නිසා අපි මේක මහගන්න අවශ්‍ය නැහැ. දැන් මෙන්න මේ විදිහට ඔයාලගේ කර පළල ලකුණු කරගත්ත තැන ඉඳලා තිරස් රේඛාවක් මම ඇඳගෙන ඇන්ගල් එකට රූලර් තියලා මේ විදිහට කරගත්තා. මතක තියාගන්න ඔයාලට අවශ්‍ය නම් ඔයාලගේ මූලික කර පළල වැඩිපුර ගන්න පුළුවන්. මූලික කරට මම අරගෙන තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට නැවත රූලර් තියලා පහළ අඟල් 2 ගත්ත තැනින් ඇල රේඛාවක් ඇඳ ගන්න. ඉතින් මම මෙතනදී මූලික කර පළලටම තමයි මේ බ්ලවුස් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මූලික කර පළලෙන් අඟල් භාගයේ සිට අඟලක් උනත් නැවත වැඩි කරලා ඇඳ ගන්න පුළුවන්. ඉතින් මේ බ්ලොක් එක පාවිච්චියෙන් තමයි මම මෙතන මේ බ්ලවුස් එක නිර්මාණය කරගන්නේ. ඉතින් මම මේ ඔයාලට කියලා දෙන විදිහම ඕනෑම මිම්මකට කරගන්න පුළුවන්. ඔයාලගේ මූලික පතුරම semi fitted සඳහා බ්ලොක් එක හදාගෙන මේ වෙනස්කම් කරගන්න ඕනේ. දැන් අපිට අවශ්‍ය වෙනවා නැම්මට තියාගන්න ටිකක් ලොකු කොලයක්. එතකොට දැන් මේ අවස්ථාවේදී ඔයාලට පුළුවන් මේක රෙද්ද මත තියලා කපා ගන්න. දැන් මම මෙතනදී රෙද්දක් පාවිච්චි කරන්නේ නැති නිසා තමයි කොලයක් පාවිච්චි කරන්නේ. දැන් මේක නැම්මට තියාගත්තාම ඔයාලට පේනවා ඇති මේ අපිට අඟල් 2ක් අංශයෙන් වැඩි කරලා අපි ඇල රේඛාවක් ගත්තනේ.
ඒ ඇල රේඛාව ඇඳලා පස්සේ දැන් මේක කෙලින් කරගත්තට පස්සේ කිසිම ඇදයක් අපිට පේන්නේ නැහැ. ඒ නිසා ඔයාලා මේ හැම දෙයක්ම පිළිවෙලට කරගත්තොත් මේ ලස්සන කවුල් බ්ලවුස් එක පිළිවෙලට මහ ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ වටේටම මෙහුම් වාසි තියාගන්න ඕනේ. දැන් රෙද්ද මතනේ මේක තියලා තියෙන. ඉතින් මම මෙහුම් වාසි තියාගන්න යන්නේ නැහැ. මේක කොලයක් මත මං කරන නිසා ඔයාලට පුළුවන් මේ උරහිසට, අත් කටට, ඒ වගේම පහළට අංශයට අඟල් භාගයක් හෝ අඟලක් මේ හැම තැනටම ඔයාලට තිබිය යුතු මෙහුම් වාසියේ ප්‍රමාණය තියාගන්න. ඉතින් බුරුලක් එකතු කරගන්න අවශ්‍ය නැහැ. මොකද මං මේ බ්ලොක් එකට බුරුල දීලා තියෙන නිසා. දැන් අපිට මෙතන තියෙනවා අපිට අවශ්‍ය කරන ඉදිරිපස කොටස. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා මේ අංශ ඩාට් මේ විදිහට මාක් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ ඩාට් මහ ගන්න පුළුවන්. ඉතින් මේ වගේ බ්ලවුස් නිර්මාණය කරනකොට ඔයාලා පොඩ්ඩක් සැහැල්ලු රෙදි නැත්නම් පොඩ ඇදෙන සුළු රෙදි පාවිච්චි කළොත් ලස්සනයි. ජර්සි, ෂිෆෝන් වගේ රෙදිත් ලස්සනයි. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් දැන් අංශ ඩාට් මහ ගන්න. ඉතින් ඔයාලට මේ සයිඩ් ඩාට් දාන්න අකමැති නම් ඔයාලගේ මූලික පතුරම නිර්මාණය කරනකොටම සයිඩ් ඩාට් නොදම ඔයාලට පතුරම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම මේ පාවිච්චි කරන කොලේ චුට්ටක් ඝනකම් ඒ නිසා ලේසි නැහැ මේක හදන්න. විශේෂයෙන් කවුල් බ්ලවුස් එක බ්ලොක් එකක් හදනකොට රෙද්දෙන් කරනවා නම් තමයි ඇත්තටම වඩාත් හොඳ. ඔයාලා මේක පුරුදු වෙන්න කරනවා නම් කොලෙන් වෙනුවට කොළ වෙනුවට පොඩි රෙදි කෑල්ලක් පාවිච්චි කරලා කෙරුවොත් වඩා සාර්ථකයි. දැන් ඔයාලට පේනවා මේ අංශ ලස්සනට සමබරව තියෙනවා. කිසිම නොගැලපීමක් නැහැ. එතකොට ඔයාලට පේනවා පිටුපස අපි අඟල් භාගයක් අත්කට පැත්තිනුත් ඒ වගේම උරහිසින් අඟලකුත් උස්සලා තියෙනවනේ. ඔයාලට පේනවා ඊට පස්සේ අපි මේ උරහිස් මේ විදිහට මහ ගන්නකොට ඒ අපි වැඩිපුර ගත්ත කොටස් සමබර වෙලා ඉදිරිපසට මේ පිටිපසටත් එක සමබර වෙලා යනවා. ඔයාලට මේ වගේ මූලික කරටම මැහුවට ඉදිරිපස මේ බ්ලවුස් එක මහලා ඉවරනකොට ඉදිරිපස කර ගැඹුර ඔයාලට අඟල් 7ක් වගේ වෙනවා. ඒ නිසා මූලික කරෙන් කර ගැඹුර වැඩි කරගන්න යන්න එපා. කර පළල ඕනනම් අඟල් භාගයේ සිට අඟලක් වැඩි කරගත්තට කමක් නැහැ. ඉතින් ඔයාලා මේක අත්‍රහිතව මහනකොට ඔයාලා උරහිස් මහලා ඊට පස්සේ අත්වලට ෆේසිං දාලා නැත්නම් පයිපින් කරලා අවසානයේ ඔයාලා අංශය මහ ගන්න පුළුවන්. ඊට පස්සේ පහළ බ්ලවුස් එකේ වාටිය මහ ගන්න අමතක කරන්න එපා. ඔයාලට මේක කැමති නම් අත් දෙකක් උනත් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ channel එකෙන් දිගටම මෙහුම් සම්බන්ධව වීඩියෝස් බලන්න අවශ්‍ය නම් ඔයාලටත් පුළුවන් මගේ වීඩියෝස් වලට ලයික් දාලා ඒ වගේම යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඉතින් බොහොම ස්තුතියි ඔයාලට මගේ වීඩියෝස් බලනකොට ඒ වගේම ලයික් දානවට ෂෙයා කරනවට යාළුවොත් එක්ක. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. So see you with another valuable video. Till then, take care. Bye bye.